කඹුරුපිටිය ප්‍රදේශයේ අවිගත් පිරිසක් සැරිසරන බවට ලද තොරතුරක් අනුව විශේෂ කාර්ය බලකාය සෝදිසි මෙහෙයුමක් සිදු කළා. ඒ රාත්‍රී 7:45ට පමණ කඹුරුපිටිය අකුරස්සු මාර්ගයේ විල්පිට ප්‍රදේශයේ මාර්ග බාධකයේදී අනනුතකා ධාවනය කළ ත්‍රිරෝද රථයක් හඹායාමේදී එම රථය විල්පිට රක්ෂිතය දක්වා ධාවනය කර තිබෙනවා. ඒ සමගම එහි සිටි පිරිස විශේෂ කාර්ය බලකා නිලධාරීන්ට වෙඩි තැබුවා. ඔවුන් එල්ල කළ ප්‍රතිප්‍රහාරවලදී තුවාල ලැබූ තිලක් නමැත්තා ජීවිතක්ෂයට පත් වූයේ කඹුරුපිටියේ රෝහල වෙත රැගෙන යන අතරතුරදී. ඔහු කඹුරුපිටිය හොරපාවිට පදිංචි 47 අයෙක්. ගැටුම සිදු වූ ස්ථානයේ තිබී T56 ගිනි අවියක්ද සොයාගැනුණා. ත්‍රිරෝද රථයේ සිටි සෙසු දෙදෙනා පලා ගොස් තිබෙනවා. ඔවුන් සොයා විල්පිට රක්ෂිතයවට මෙහෙයුම් ක්‍රියාත්මකයි. මියගිය තිලක් නමැත්තා මාකඳුරේ මදුෂ්ගේ කණ්ඩායමේ සාමාජිකයෙක්. ඔහු දකුණු පළාතේ අපරාධ මෙහි වූ ප්‍රධානියා බවයි පොලිස් වාද ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා පවසන්නේ.